අයිබෝවන් යාළුවනේ. ඔයාලා හැමෝම සාදරයෙන් මගේ YouTube channel එකට පිළිගන්නවා. අද මම ඔයාලට ගෙනෙන්න බලාපොරොත්තු වෙන්නේ ලුණු ගෙඩියක් හරියට තෝරගන්නේ කොහොමද කියලා. එහෙනම් අපි මුලින්ම බලමු ලුණු ගෙඩියක් තෝරගන්නේ කොහොමද කියලා. ඔයාලට පේනවා ඇති මම ලුණු ගෙඩියක් අරන් තියෙනවා. මේ ලුණු ගෙඩිය ඔයාලට පේනවා ඇති පොළොවට සම්බන්ධ වෙච්ච මේ මුල සහිත කොටස සහ කොළ සහිත කොටස මේ පැත්තෙන් තියෙනවා. අපි මුලින්ම කරන්නේ මෙන්න මේ ලුණු ගෙඩිය මෙන්න මේ විදිහට අල්ලගෙන මේකේ තියෙන මේ උඩ පැත්ත නැත්නම් මේ පොළොවට සම්බන්ධ වෙච්ච පැත්ත නෙමෙයි අනිත් පැත්තෙන් අපි උඩින් ඇඟිල්ල තියලා හැමෙට තද කරනවා. මෙහෙම තද කරද්දී මේ ලුණු ගෙඩිය නරක් වෙලා තියෙනවා නම් මේ ලුණු ගෙඩිය ඇතුළට තල් වෙනවා. මොකද ලුණු ගෙඩිය ගොඩක් වෙලාවට නරක් වෙද්දී ඇතුලෙන් නරක් වෙන්නේ. ඒ හන්ද අපිට පිටින් හොයාගන්න අමාරුයි. මේක ඇතුළට තල්ලු කරනකොට නරක් වෙලා තියෙනවා නම් ඇතුළට තල්ලු කරනකොට නරක් වෙලා තියෙනවා නම් මේ ලුණු ගෙඩිය ඇතුළට එබෙන ගතියක් පෙන්වුම් කරනවා. මේ වගේ එබෙන ගතියක් එනවා නම් අපි ඒ ලුණු ගෙඩිය නරක් වෙච්ච ලුණු ගෙඩියක් විදිහට සලකනවා. එහෙම නැත්නම් ඒ ලුණු ගෙඩිය අපි හොඳ ලුණු ගෙඩියක් විදිහට ගන්න පුළුවන්. ඔයාලා වෙළඳ පොලකට හෝ පොලකට නැත්නම් සුපර් මාකට් එකට ගියාම ඔයාලට පුළුවන් ලුණු ගෙඩි තෝරා ගන්නකොට මෙන්න මේ පැත්තෙන් තද කරමින් ඔයාලා ලුණු ගෙඩි තෝරා ගන්න. එහෙනම් යාළුවනේ මම හිතනවා ඔයාලා මේ වීඩියෝ එකෙන් මොන හරි දෙයක් ඉගෙන ගන්න ඇති කියලා. මේ වගේ තවත් වීඩියෝ ඔයාලට ගෙනින්න බලාපොරොත්තු වෙන්න සමගන්න මම ප්‍රදීප් මල්සාන.